තරහ වෙලාද ඉන්නේ? නපුරා. මං තරහව තරහයි ඔයත් එක්ක. මාත් තරහයි. ඔයා දැක්කද මගේ ගවුම? ලස්සනයිද කියන්න හොඳේ. පොඩ්ඩක් ඉන්න. බයි. මං තරහයි ඔයත් එක්ක. ඔයාට වඩා මං ඔයත් එක්ක තරහයි. මොකද ඔයා මට ජෝක් කරන්නේ ඔයාගේ යාළුවොත් එක්ක. ඒත් මං ඔයාට ජෝක් කරන්නේ මං තනියෙන් ජෝක් කරේ හොඳේ. ඇයි ඉතින් දැන් ඔයාට කේන්ති ගන්න විදිහක් නෑනේ. මොකටද ඔයා කේන්ති ගන්නෙ? ඔයාට මං කියලා තියෙනවනේ ඔයාට ජෝක් කරන්න දන්නේ නැත්නම් ඔයා ජෝක් කරන්න බෑ මාත් එක්ක. ඔයාට ජෝක් කරන්න දන්නේ නැත්නම් මට ජෝක් කරන්න දන්නේ නෑ. ඉතින් ඇයි ඔයා එහෙම ජෝක් කරලා ඉතින් මෙතන රණ්ඩු කරන්න හදන්නේ? ඔයා රණ්ඩු කරාට මං බය වෙන්නේ නෑ. මොකද ඔයා මතක තියාගන්න. ඔයාට ගන්න ඕන වෙලාවක ඔයා මට ගන්න. එහෙම නැතුව මම ආපහු ඔයාට කෝල් එකක් ගන්නේ නෑ. ඒක ඔයා හොඳට මතක තියාගන්න. ඔයා හිතන්න එපා මං ඔයාට දෙවෙනි වෙයි කියලා. ඔයාට ඕන දෙයක් ඔයා කරගන්න. මං දන්නවා ඔයා මොකද්ද කරන්නේ කියලා. මොකද මං ඔයාට කිව්වනේ අද මට සල්ලි ටිකක් දෙන්න කියලා. ඒක හින්දා තමයි ඔයා ඔය විදිහට තරහ වෙලා ඉන්නේ. මට ඔයාගේ සල්ලි ඕනේ නෑ. ඔයා ඒක හොඳට මතක තියාගන්න. මට සල්ලි හොයාගන්න පුළුවන්. මට සල්ලි දෙන්නත් ඉන්නවා. මම සුරාජ්ගෙන් සල්ලි ඉල්ලගත්තා. මට ඔයාගේ සල්ලි ඕනේ නෑ. ඔයා ඒක හොඳට මතක තියාගන්න.